අහසට ඉනිමං බඳින ගොනෙක් ඇත. ඒ ලකුණේ ගොන් අප දුටුවේ නැත. බණ්ඩිය රාළට ගොන් බානක් ඇත. ඒ ලකුණේ ගොන් අප දුටුවේ නැත. ඉනිවැට පෙරළීම. අලුත් අවුරුදු කාලෙදී ලොකු කුඩා කවුරුත් ජන ක්‍රීඩාවන් වල යෙදෙනවා. දැන් මේ ජන ක්‍රීඩාවන් අතරේ ශක්තිය උරගා බලන්න, ඒ වගේම ගෙදර හැමෝම එකමුතු වෙලා කරන ජන ක්‍රීඩාත් තියෙනවා. දැන් මේ ශක්තිය උරගා බලන ජන ක්‍රීඩා අතරේ ගුඩු පැනීම, එහෙම නැත්නම් අංකෙළිය, ඒත් එක්කම ගත්තොත් මේ ඉනිවැට පෙරළීම වගේ ජන ක්‍රීඩාවන් අපේ අතරේ පොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. දැන් ඉනිවැට පෙරළීමේදී පිරිස් දෙකක් එකට එකතු වෙලා අත් අල්ලගෙන අත් වලින් තමන්ගේ ශක්තිය දෙපැත්තට තල්ලු කරගනිමින් මේ ක්‍රීඩාව කරනවා. තල්ලු වෙලා යන පිරිස පරාජයටපත් වෙනවා. තල්ලු කරන පිරිස ජයග්‍රහණය දිනා ගන්නවා. එතකොට මේ ජන ක්‍රීඩාවන් අතරේදී හැමෝම එකමුතුව කිරීම, ඒත් එක්කම එකිනෙකා අතර මේ ජය පරාජය බෙදා ගැනීම වැනි ලක්ෂණයන් දකින්නට තිබුණා.